ආයුබෝවන් යාළුවනේ, ඉතින් අද අපි එකතු වෙලා ඉන්නේ Call of Duty Modern Warfare 1 2007 game එකත් එක්ක පළවෙනි එඩිෂන් එකත් එක්ක අපේ ලෙජන්ඩරි කැප්ටන් ප්‍රයිස් ඉන්නවා සහ අපි මං හිතන්නේ මේකේ අපි කවුද සෝප් මැක්ටවිෂ් කියලා තමයි මේ මිෂන් එක ප්ලේ කරන්නේ සහ අපේ ගෑස් ඉන්නවා. ඉතින් අපිට පළවෙනි මිෂන් එකේ තියෙන්නේ නැවක කාගෝ ෂිප් එකක් තියෙන්නේ. ඒ කියන්නේ භාණ්ඩ ප්‍රවාහනය කරන නැවක් මං හිතන්නේ. හරි. මේ හෙලිකොප්ටර් එකකින් යනවා මිෂන් එකට. මෙන්න මේ ලෙජන්ඩරි කැප්ටන් ප්‍රයිස් ඉන්නවා. ශ්‍රී ලංකා විශේෂ බලකාය ගුවන් හමුදාවේ කපිතාන් පෙරේරා ඉන්නවා. මේ කවුද? අපේ කපිතාන් ගුණතිලක ඉන්නවා. සහ අපි කවුද? සෝප් කවුද? සාජන් සමන්ත ඉන්නවා. හරි. අපි දැන් පළවෙනි එක බලමු. සෙකන්ඩ් පොසිෂන් එක ලොක්කා. නගින්න දාගත්ත අපේ කණ්ණාඩිය. පයින් යන්නේ නැවට. ශ්‍රී ලංකා සමුදාය ගැන්ම බැස්සා. නැත්තම් පරය තුන් දෙනෙක් ඉන්නවා. ගම් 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 එහෙම හතරක් ඉන්නවා. දැන් මේ කවුද ඉන්නේ? සාජන් ප්‍රියන්ත ඉන්නවා. Squad on me. Field Priyantha ඉන්නවා. ප්‍රියන්ත ඉස්සරහින් යනවා. අපි සමන්ත මේ දීලා Last call. Hallway clear. දීපු ගමන් ගත්තා. ආ අපි එළියට ආවා. හරි පල්ලෙහාට යන්න දෙනවා එතනින්. මම මැරෙන්නේ නෑ මේක හරිද? නොමරී ඉන්නවා මම අභීස සොල්දාදුවෙක් විදිහට. අපි බලමු. ඉස්සරහට යන්න දෙන්න. Got two on the platform. I see 'em. Captain ගුණතිලකත් එක්ක තමයි අපි ඉස්සරහට යන්න තියෙන්නේ. Roger that. Shape එක පිටිපස්සෙන් යමු ඉස්සරහින් ගිහලා දමකා ගන්න වෙන්නේ නෑ මුලින්ම. හරි අන්න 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 අන්න. Target neutralized. මේ ගලනේ ඒම් එක ගන්න පොඩ්ඩක් අමාරුයි. හරිද? මේ නැවකනේ ඉන්නේ. සෑහෙන්න පැද්දෙනවා මේ ඒම් කරලා ගහන්න මාර අමාරුයි. පුදුම අමාරුයි. කපිතාන් පෙරේරත් එක්ක අපි දැන් ඉස්සරහට යන්නේ. We've got company. Gunathilaka ඝාතනය වෙනවා හැරුණා. මේ Hammer 2-4, got tangos on the second floor. පාත් වෙලා ගන්න අපි පාත් වෙලා ගන්න ඕනේ නෑනේ. මේ ශ්‍රී ලංකා යුද්ධ හමුදාවේ සුපර් ට්‍රේනින් ගත්ත පාත් වී ගහන්න ඕනේ යාළුවනේ. Copy, Alpha. Wallcroft, Griffin, cover our කෙලින්ම විශේෂ බලකාය ඉස්සරහට හරිද? Roger that. කෙලින්ම ටාස්ක් ෆෝස් 141 ටීම් එක තමයි ටීම් එක කට්ටිය. කවුද? අපේ කැප්ටන් ගුණතිලක, කැප්ටන් ප්‍රියන්ත, ඉස්සරහ සාජන් ප්‍රියන්ත අපි. ඊට පස්සේ On my mark. ඔව් සෝරි ප්‍රියන්ත නෑ අපි සමන්තනේ. සෝ අපි සමන්තනේ. අපි සමන්ත ඊට පස්සේ කැප්ටන් ප්‍රයිස් කියන්නේ කවුද? මේ අපේ කැප්ටන් පෙරේරා. Those corners. අපි කට්ටිය ඔක්කොම යනවා. Clear right. අපේ තව ලෙජන්ඩරි සෝල්ජර් කෙනෙක් අපිට හම්බ වෙනවා මොඩර්න් වෝෆෙයාර් 2 ගේම් එකේදී. අපි ඒක ඉක්මනට දැන් මේ ගේම් එක කරලා ඒකේ පළවෙනි මිෂන් එක දැන් මේ ඉන්නේ. කාගෝ ෂිප් එක ඇතුලේ යාළුවනේ දැන් ඉන්න අම්මා සිරි සෙට් එකක් ඉන්නවා ගහලා දාමු. ඉවර ඉවර ඉවර. සුපිරි මට සික් කරලා හරි. Hallway clear. මේ යාළුවනේ ලේ පාරවල්. ඔව්. Check your corners. එතන හොඳ රක්ෂණයක් නේ. Move up. හරි. ජෝක් එක විසික් කරලා අපි ගත්ත අපේ ලෙජන්ඩර් AK47 එක. On my go. ඕනම එහෙමකට ඉතින් අපිට මේක තමයි එළියට වෙන්නේ අම්මට සිරි හරි. අපිට කුඩු එක හරිද? ඒ බය නෑ යාළුවනේ යන්. ඔය කවුද මොකද ඉන්නේ තව අයියලා එන්න. හරි ඉවරයි ඉවරයි ඉවරයි. Got you covered. Move up. මං තිබුණා වැඩි වෙන්න නැත්තම්. ආ මේ කාලයකට පස්සේ ගහන්නේ හරිද? මට මේක පුරුදු. Squad on me. ඒක මෙන්න මෙතන එකෙක් ඉන්න ඕන හරිද? No tangos in sight. Forward මෙතන area කාලා clear. වන්නේ එකෙක් ඉන්නවා. ඌ පුදුම වදයක් දෙන්නේ යාළුවනේ අපිට හරිද? හොඳට මතකයි. Zero movement. මං දැන් දොර පැත්ත බලාගෙනමයි එන්නේ. ඒ වෙලේ හරි ඔක දැන් මෙතනින් එයි. Gaz, right side. I'm on it. Looks quiet. Stay frosty. No tangos in sight. නෑ නෑ. කට්ටියක් ගිහින් අපි යන්කෝ. නෑ හොඳට මතකයි මේක එක තැනක් තියෙනවා. මේ මොකක් හරි දොරකින් වගේ වෙලා ගහනවා මට මැරෙන්නම ගහනවා එතන හරිද? මේකයි පොඩ්ඩක් ඉතාම පරිස්සමෙන් මම මේ පොඩ්ඩක් බලන්න මේ මේ පහ වුණා දැන්. Clear left. Clear right. නෙමෙයි එතන. ඒක මේ මෙන්න මේ හරිය තිබ්බේ. ඔයගොල්ලන්ට අපි දැන් Move right. ආරක්ෂා සහිතයි. අම්මා ඔන්න සෙට් එකක් දුවගෙන ඉන්නේ නේ. අර මේ මේ කල්ලන්න බෑ.. දැකලා තියෙනවද යාළුවනේ මෙන්න මේ රෙඩි එක බුලට් එකක් තිබ්බොත් මැගසින් එක ලෝඩ් කරන්න ඕනේ. එක බුලට් එකක් තිබ්බත් මැගසින් එකේ බුලට් 100ක් එකපාර ලෝඩ් කරන්න පුළුවන් වුණත් එක බුලට් එකක් තිබ්බොත් මට අහපු එක ලෝඩ් කරන්නත් බැහැ අපිට හරියට. සෝරි. ආව නැත්තම් සෙට් එකම ගැහුවා කුඩු වෙන්න. Move. Clear right. Clear left. Stack up. ශ්‍රී ලංකා හමුදාවත් එක්ක නම් සෙල්ලම් තියාගන්න එපා. හරි. තාම හොඳින් කියන්නේ. Two ready. ආ සිටින්. On my mark. Go. සමා වෙන්න. තව ටිකෙන් අර දානවට තුවක්කු බඳ. අල්ල ගෙඩියක් එන්න. වරෙන් වරෙන් වරෙන්. බලලා තමයි ඇල්ලුවේ. තව සාමාන්‍ය දෙයක් ආවොත් මාව නම් බලන්න විනාශ කරලා දානවා. මං බය නෑ යකෝ, හරි බය නෑ. එතන නම් මං පොඩ්ඩක් ඉක්මන් වුණා වැඩි වුණා නේ. හරි ඔව්. ලේසි නෑ ලේසි නෑ. අවුලක් නෑ ලෝ ඔහොම තමයි. ඕකේ මයික් එක නෑ. මේ ඒරියා බෝඩ් සෙට් එක බුලට් වෙලා තියෙනවා නේ. අම්මෝ. අම්මෝ මේක. මේ ගුණතිලකයක් තියෙනවනේ මේ අසරින් ගන්න. අන්න අන්න එක අන්න එක දුව වර හරි අනේ මේ තුන් දෙනෙක් සෙට් එකක් පැන්නා. හරි. සාජන් ප්‍රියන්ත හිටියා. එතන. මේ අන්න වෙන්න මේ. මේක ඒම් එක අල්ලන්න බෑ මේ නැව ගැස්සෙනවා මාරු විදියට. Tango down. Report. All clear? Roger that. ඔව් ඔය ගැස්සෙනවා. I'm getting a strong reading, sir. ජ ජ ජ ජ. You might want to take a look at this. අන්න පේන ප්‍රමාණය කොට පොඩි වගේ නැද්ද යාළුවනේ? It's an arrowhead. Okay. Placement, this is Bravo 6. We've found it. Ready to secure package for transport. No time, Bravo 6. Fuel copy is headed your way back. Do what you can to get the hell out of there. අරගෙන යන්න තියෙන හරිද? Probably means you better go. So, grab the manifest in the container. Move. මෙන්න සෝප් ඒ කියන්නේ අපේ කවුද අපේ සාජන් සමන්දර එක බාර වෙන්න ඔන්න අපි ගන්න මොකද මැනිෆෙස්ට් බෝඩ් එක වෙන්න ඕන එකට Walk off moving. What's the status? හරි ඔන්න අපිට දැන් ඉක්මනට මෙතන එස්කේප් වෙන්න තියෙන පැනලා දුවමු. අම්මට සෙමි දුවමු කියන්න කට හැදුවා. ඔන්න ඉන්නවා. අන්න ගොඩට ගැහුවා. අපි දුවපන් යකෝ සමන්දර ඉන්නවා. දැන් යාළුවනේ මේ වතුර බලාගෙන යන හෙලිකොප්ටර් පාරක් ගැහුවේ නෑ මං හිතන්නේ. ඉතාම දැඩි හෙලිකොප්ටර් පාරක් ගැහුණා අපේ නැවට. ඒකත් එක්ක අයියෝ මොකෝ ඔය හානවන්නේ. අර මැදියත් එක්ක යමන්. මේ දුවන්නත් බෑ බං. ආ තමයි මේ ගලවගෙන යනවා. ශ්‍රී ලංකා ආමි එක පසුබට යනවා යාළුවනේ නෑ. ශ්‍රී ලංකා ආමි එකේ කොල්ලෝ විශේෂ බලකාය කිසිසේත් පසුබසින්නේ නෑ අපි. යම් යම් ගණගත්තා. මේ බට ගැලවෙනවා යාළුවනේ. ඕකේ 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 කොහොම හරි කොහොම හරි කොහොම හරි ගියා. හරි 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 හරි. මේ ඔක්කොම ගන්න මේ නැව හැරෙනත් එක්ක මගේ දූවිල්ලත් හර වෙලා තියෙන්නේ. හරි ආපසු අයියෝ. අපරාධ. ඒ මට ඔයාලා හොයාගන්න බෑ අප්පා. ආ හරි හරි හරි. මං කලින් අනිත් පැත්තට දැන් මේ තප්පර කීයක් මිස් වුණත් බං මිෂන් එක ෆේල් වෙනවා. හරි දැන් මෙතන අපිව ගන්න හරි අමතක හෙලිකොප්ටර් කියලා දෙන්නේ. අර හෙලිකොප්ටරේ මිස් වුණා තප්පර මට එහෙම දැන් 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 හරි සුපරි. අපි බැන්න යාළුවනේ හෙලිකොප්ටර් එකට අපේ ලෙජන්ඩරි කපිතාන් පෙරේරා අපේ සාර්ථක ලෙස බේරගත්තා. ඉතින් අපි මෙන්න මේ නැවෙන් දැන් බේරලා පලා යනවා. අපිට අවශ්‍ය කරන මොකද්ද මැනිෆෙස්ට් කියලා මොකක් හරි ඉන්ටෙල් මං හිතන්නේ අරගෙන. ඉතින් මෙන්න ලෙජන්ඩරි ගේම් එකේ ආරම්භය Infinity Ward present Call of Duty 4 Modern Warfare 1 2007 game එකේ පළවෙනි මිෂන් එක මෙන්න මේ විදිහට ඉවර වෙනවා. ඉතින් සුපිරි ආරම්භයක් අපි ලබා ගත්තා යාළුවනේ. මීට කලින් ප්‍රැක්ටිස් මිෂන් එකක් දියා මං ඒක අරන් ආවේ නෑ, ඉතින් වැඩක් නෑනේ. හරි. එහෙනම් යාළුවනේ අපි මේ ගේම් එකේ දෙවෙනි මිෂන් එකත් එක්ක සෙට් වෙමු. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න. එහෙනම් හැමෝටම බුදු සරණයි..